පේපරේ අතට අරගෙන සුබ දවසක්. පේපරේ අතට අරගෙන අම්මලා තාත්තලා පේපරේ බලන්න. මගේ පුතාලා මොකද කරන්න ඕන? මගේ පුතාලා වෙනම පොතක් තියාගෙන උදයන්ග සර් අර වටින් පරිබාහිරව ගානට පරිබාහිරව ගොඩක් දේවල් උගන්වනවා. ගොඩක් ද සර්ගේ කටින් කියවෙනවා. ආන්නේ ටික ලියා ගන්න. පැහැදිලිනේ? අද ප්‍රධාන අරමුණ ජ්‍යාමිතික ප්‍රශ්න වලට මම ලොකු කාලයක් වෙන් කරලා තියෙනවා. ඒ නිසා ටාල් ගාලා හොඳ ලස්සනට ගණන් ටික හදමු. වෙලාව මදි වුණොත් තා වෙලාව හරි දාලා කරමු බය වෙන්න එපා. හරිනේ? රයිට්. ගන්න පුතේ පේපරේ ගන්න ඉක්මන් කරන්න. පේපරේ ගන්න. හරි. B කොටස මම ගිය සතියේ කරා පුතේ අම්මලට මම මේක කියලා දුන්න ගිය සතියේ දෙවනි පේපරේ පුතාලා දන්නෝ ගණිතයේ පළවෙනි පත්‍රය වෙනම වෙනවා දෙවනි පත්‍රය වෙනම වෙනවා. අපි මේ සතියේ කරන්නේ දෙවනි පත්‍රයේ ඒ කොටස ගිය සතියේ කරා නේද? ඒකේ ගණන් 6ම අපි සාකච්ඡා කරනවා. මේ සතියේ කරන්නේ B කොටසේ ගණන් 6. මේ සතියේ මගේ එකම අරමුණ මේ B කොටසේ ගණන් 6 හදන එක. මෙතන තමයි අම්මේ තාත්තේ ජ්‍යාමිතික ප්‍රශ්න 3ක්. ජ්‍යාමිතික ප්‍රශ්න 3ක් තියෙනවා. 6න් එකක්, 2න් එකක් 150ක්. ජ්‍යාමිතිය තියෙනවා. නිර්මාණ ගාන, සාමාන්‍ය ජ්‍යාමිතිය, වෘත්ත ජ්‍යාමිතිය. සාමාන්‍යයෙන් පේපරේ දෙන්නේ එහෙමයි. අපි බලමු. අද අපි කතා කරන්නේ B කොටස. හරි. පේපරේ කරන්න කියලා දැන් සතියකට කලින් පේපරේ දාලා තියෙන්නේ. කවුරු හරි දරුවෙක් පුතේ පේපරේ කරේ නැත්තම් කිසිම අවුලක් නැහැ. ඔහොම මේ උත්තර ටික ලියා ගන්න. ලියලා පේපර් එක කරලා නැවත මේකට සම්බන්ධ වෙන්න. හරි. එහෙනම් 7 වෙනි ගාන ABC ත්‍රිකෝණේ BOC කෝණ සමච්ඡේදකය BC පාදයේ E හිදී ඡේදනය කරයි. මං යෝජනා කරනවා මගේ රත්තරන් පැටවුන්ට යෝජනාවක් මාත් එක්ක මේ ගාන හදන්න. අම්මලට ඔක බලන්න දෙන්න. සාමාන්‍යයෙන් අම්මලට ඔක බලන්න දීලා පුතාලා මාත් එක්ක මේ ගාන හදන්න පුරුදු වෙන්න. ජ්‍යාමිතිය හදනකොට සර්ගේ පස්සෙන් මේක හදන්න. හදාගෙන ඉන්න. මොකද ඔයාලා නොදකපු පැත්තක් මම දකිනවා. උදයන්ග සර් උසස් පෙළ මැක්ස් කරා. ඒ වගේම විශ්වවිද්‍යාලෙත් අවුරුදු 4ක් ගණිතංශයෙන් හැදෑරුවේ. ඒ නිසා ඔයාලා නොදකපු පැත්තක් ඔයාලට කියලා දෙන්න හදන්නේ. පැහැදිලිද? විශ්වවිද්‍යාලයේදී මම ගතිපු නිපුණතාවය කෙටි වැඩ, කෙටි ක්‍රම ටිකක් තියෙනවා. ඒ ටික කියලා දෙන්න ඕනේ. ඒ නිසා පඬිතකමට ආපෝ අපි කරා කියලා පැත්තකට වෙන්න එපා. හිමින් හදමු කලබලයක් නැහැ. මොනව නැතත් කමන්නේ මේ ජ්‍යාමිති ගණන් ටික හැදුවනම් ඇති. හරිනේ? හරි. බලා ගන්න. කෝණ සමච්ඡේදකය. එතකොට පුතේ මතක තියාගන්න මෙන්න මේ විදියට මතක තියාගන්න. මේක x නම් මේකත් x නිගමනට දාගන්න. මමනේ කියන්නේ. ඔයා දාගන්න. සමහර ළමයි කියනවා සර් ඔහොම x දාගන්න පුළුවන්ද? අපෝ පුළුවන්. අපෝ පුළුවන්. හරි ඊළඟට කියනවා ABE ධන ABE කෝ ABE මෙන්න මේක බලන්න සර් තිතක් තියාගන්න. ඒක ධන AEB මේක ඕක සමානයිලු. ACE අනිත් පැත්තම රතු පෑනින් ලකුණු කරගන්න. බලන්න උදයන්ග සර්ගේ පෑන් වල උනත් පාටෙන් ලොකු වෙනසක් පෙන්නනවා. වම් පැත්ත කළු පෑනෙන් දකුණු පැත්ත රතු පෑනෙන්. AEC ආන බලන්න. සුදු බලාගෙන අපිට කියනවා මේ දෙන්නගේ එකතුවයි සමානයි කියලා පෙන්නන්න. මාර වැඩක්. රයිට්. මට යෝජනා කරන්න පුතේ මේ දෙන්නගේ එකතුවයි සමානයි කියලා පෙන්නන්නේ කොහොමද? ඔබ පොඩ්ඩක් තර්ක කරලා බලන්න. ඔව්. කොහොමද?
ඔව් පුතේ. මම හිතන්නේ මේකට අංගසාම්‍ය කරන්න ඕන කියලා. ඇත්තටම මේක අංගසාම්‍ය කරන්න දෙයක්වත් නැහැ. අංගසාම්‍ය කරන්න දෙයක් නැහැ. පැහැදිලිද? ඔන්න බලන්න. කෙලින්ම ගන්න පුළුවන්. පුතේ ත්‍රිකෝණයක අභ්‍යන්තර කෝණවල එකතු අංශක 180යිනේ. බලන්න කොච්චර ලේසිද කියලා. ජ්‍යාමිතිය තරම් ලේසි විෂයක් මේ ලෝකේ නැහැ පුතේ. ගණිතයේත් ලේසිම ජ්‍යාමිතිය. ලකුණු ගන්න පට්ට ලේසි. ඔන්න බලන්න. ත්‍රිකෝණයක අභ්‍යන්තර කෝණවල එකතු අංශක 120යි 180යිනේ පුතේ. 180යි. 180න් මේක ගියාම මේක 180 ඍණ x නේද? පිළිගන්නවද? ආගෙන ඊළඟට මෙතනත් මේ කෝණේ සමානයිනේ. 180න් මේකනේ යන්නේ. මේ දෙක සමාන නිසා අනිවාර්යයෙන්ම පුතේ මේ කෝණෙට මොකද්ද වෙන්න ඕනේ? සමාන වෙන්න ඕනේ. තේරුණාද? ඇයි පුතේ 180න් හිතන්න මේක 30යි කියලා. 180න් 30ක් ගියා. එතකොට මේ දෙන්නගේ එකතු 150යි. එතකොට බලන්න මේ දෙන්නගේ එකතුවත් ඔක්කොම 180 180 මෙතන 30 ගියාම ඒත් 150යි. තේරුණාද? ඔන්න බලන්න හදන හැටි. සර් අපට තේරුණා. හැබැයි සර් ලියන්න තේරෙන්නේ නැහැ. ජ්‍යාමිතිය ලියන්න තේරෙන්නේ නැහැ. ඔන්න ලියන හැටි. බලාගන්න. බලාගන්න සුදු ලියන හැටි. කෙලිම ලියනවා. මෙන්න මේ ත්‍රිකෝණේ අභ්‍යන්තර කෝණවල එකතු අංශක 180. ඔන්න බලන්න ලියන හැටි. B කියන්නේ BAE පුතාලා පොඩ්ඩක් බලන්න. BAE මේ කෝණය. ඊළඟට මේ කෝණය. AEB දන්න මේ කෝණය. ABE සමාන අංශක 180යි. ඇයි පුතේ? ත්‍රිකෝණයක අභ්‍යන්තර කෝණවල එකතුව. චුට්ට බලාගෙන ඉන්න සුදු. බලාගෙන ඉන්න. ඊළඟට මේ තුන් දෙනත් 180යි නේද? හා කියන්නේ EAC ධන ACE ධන AEC 180යි. ත්‍රිකෝණයක අභ්‍යන්තර කෝණවල එකතු 180යි. දැන් පුතාලට පේනවද? දකුණු පැති දෙක සමාන නිසා වම් පැති දෙක අනිවාර්යෙන් සමාන වෙන්න එපාය. එහෙනම් ලියන්න පුළුවන් මේකට මේක සමාන. BAE ධන AEB ධන ABE උඩ එකට මේක සමාන වෙනවා. EAC ACE AEC සමානයි. ප්‍රත්‍යක්ෂ. දැන් චූටි පුතේ මේකයි සමානයි නේද? පුතාලා දන්නෝ සමාන ලකුණෙන් දෙපැත්තේ එකම අගය තියෙනවා නම් කැපෙනව නේද? 50 තිබුණොත් දෙපැත්තම 50 කැපෙනව නේද? එහෙනම් පුතේ BAE ට මේකට කැපෙනවා. EAC දෙන්න සමානයි නේද? ඒ නිසා කැපෙනවා. එහෙනම් උත්තරේ එනවා. AEB ඉතුරුයි. ABE සමානයි. ACE ධන AEC බලන්න ඕක බව නේද පෙන්නන්න තියෙන්නේ. අත උසන්නේ මේක හරි කාණ්ඩේ. ආදරණීය දුවේ පුතේ, ආදරණීය අම්මේ තාත්තේ, ඔබේ දරුවා මේක හදලා නම් සැබෑම දක්ෂයෙක්. අනිවාර්යෙන් උසස් පෙළ මැක්ස් කරවන්න ඕන. අනිවාර්යෙන් කරවන්න ඕන. මැක්ස් හරි බයෝ හරි. මේක තමයි ලේසිම ක්‍රමය. හරි. හරි. දරුවෙක් අහලක් තියෙනවා සර් මේ කෝණ දෙක සමාන නිසා මේක ඍජු කෝණ කියලා ගන්න පුළුවන්ද? බැහැ පුතේ. එහෙම පුළුවන් පුතේ පාද දෙක සමාන නම් විතරයි. සමදීපාද ත්‍රිකෝණවල ශීර්ෂයේ කෝණ සමච්ඡේද දෙකේ ලම්බයි. ඒක මම පිළිගන්නවා. හැබැයි පැටියෝ
සමදීපාද බව දීලා නැහැ නේද? ඒ නිසා කෝණ දෙක සමාන වුණා කියලා ලම්බයි කියලා ගන්න බෑ. සමදීපාද වුණා නම් ඕකේ. හරි. ඊළඟට දෙවෙනි එක. BC පාදය D දක්වා දික් කරයි නම් BC පාදය D දක්වා දික් කර. මෙන්න මේක දික් කරන්නලු. ඔව්. BC පාදය D දක්වා දික් කරන්නලු. අන්න. D කියන දක්වා දික් කරන්න. ඊට පස්සේ කියනවා ABC සමානයි. ABC කො මේක. මං හරි ලකුණක් දැම්ම. බලන්න එක එක සංකේත වලිනුත් ගණන් විසඳන්න පුළුවන්. ABC සමානයි. ACD මෙන්න මේකේ. ඕකෙන් අඩු කරන්න ඕනලු. 2යි BAC 2යි BAE විලි ලැජ්ජයි පුතේ. ඇත්තටම ලැජ්ජයි. මටත් එක ලැජ්ජ. මොකද පැහැදිලිවම පැන්න ගමන් පේනවා මේ තියෙන්නේ ත්‍රිකෝණයක පාදයක් දික් කිරීමෙන් සෑදෙන බාහිර කෝණය අභ්‍යන්තර සම්මුඛ කෝණ දෙක එකතුවට සමානයි. ත්‍රිකෝණයක පාදයක් දික් කිරීමෙන් සෑදෙන බාහිර කෝණය අභ්‍යන්තර සම්මුඛ කෝණ දෙක එකතුවට සමානයි නේද? එහෙනම් පුතේ මේකට සමාන වෙන්නේ පැයි මේ දෙන්නගේ එකතුවට. එතකොට පැටියෝ මේ වගේ දෙන්නම එක නිසා මට ගන්න පුළුවන් මෙයයි වගේ දෙගුණයක් කියලා. මෙයා 30 නම් මෙයාත් 30 නම් එහෙනම් 30ව දෙකක් 60යි කියලා ගන්න පුළුවන්. ඒ නිසා මේ කෝණය වගේ දෙගුණයක් තමයි මේ මුළු කෝණය. එහෙනම් උදයන්ග සර් ලියනවා. මෙන්න මෙහෙම බලාගෙන ඉන්න. ACD ත්‍රිකෝණයක පාදයක් දික් කිරීමෙන් සෑදෙන බාහිර කෝණ අභ්‍යන්තර සම්මුඛ කෝණ දෙක එකතුවට සමානයි. ABC ධන මේ මුළු කෝණයට ලියනෝ දෙන්නම එක නිසා මෙයයි වගේ දෙගුණයක්. DAE වගේ දෙකක්. හේතුව ත්‍රිකෝණයක පාදයක් දික් කිරීමෙන් පාදයක් දික් කිරීමෙන් දැන් පුතේ ABC තනි කරගන්න මෙයා මේ පැත්තට ගේනවා. එතකොට ACD ඍණ 2යි BAE සමානයි ABC. ඕක බවනේ පෙන්වන්න තියෙන්නේ. ලකුණු 10ක්. ආදරණීය අම්මේ තාත්තේ පළවෙනි එකට ලකුණු 5යි. රූපය ඇඳලා ඔක්කොම කරලා තියෙනවා ලකුණු 5යි. මේකට ලකුණු 5යි. ලකුණු 10ක් දෙන්න. දැන් මම පොඩි ප්‍රශ්නයක් අහනවා. ජ්‍යාමිතියේ ලකුණු ගන්න පට්ට ලේසි පුතේ. අපි ගොංකමට තමයි ජ්‍යාමිතිය ගන්න අතාරින්නේ. හරිද? කවදාවත් අතාරින්න එපා. දැන් මගේ මේ අපේ ආයතන හිමිකාරතුමා කිව්වා චරිත් සාරංග මැතිතුමා සුපිරි මීටරයක් සුපිරි වැඩේ. මිනිහා මට කියනවා අපේ ලොක්කා මිනිහා කියනවා මල්ලි මට මල්ලි කියලා කියන්නේ මේ අපේ තියෙන හිතවත්කම නිසා මල්ලි ජ්‍යාමිතිය අපි නොකරිමුද? ළමයින්ට තේරෙන එකක් නැහැ. ජ්‍යාමිතිය නොකර තේරෙන ටිකක් කරමුද? ඒ කියන්නේ එයාට තේරෙන විදියෙන් එයා කියන්නේ. මම කිව්වා චරිතය ජ්‍යාමිතිය අනිවාර්යෙන් කරන්න ඕන. ජ්‍යාමිතිය කරන්නේ නැත්නම් ගණන් ගුරුවරයෙක් ඒ ගණන් ගුරුවරයා වංචාකාරයෙක්. ජ්‍යාමිතිය කරන්නේ නැත්නම් ඔහු වංචාකාරයෙක්. ඔන්න මතක තියාගන්න. ළමයි අඩුණාට කමක් නැහැ. ළමයි අඩුණාට කිසිම අවුලක් නැහැ. ළමයි නෙමෙයි මට වටින්නේ. ලබනාත්මේ සතුටින් ජීවත් වෙන්න පින් එක්රස් කරගන්නයි ඕන. ඒ නිසා මම දන්නව පුතේ ජ්‍යාමිතිය පුළුවන් ළමයට උසස් පෙළ ගොඩ. උසස් පෙළ ගොඩ කියන්නේ කැම්පස් අනිවාර්යෙන් ගොඩ. ඒ කියන්නේ ජීවිතේ ගොඩ. තේරුණානේ? ඒ නිසා මතක තියාගන්න පුතේ. ජ්‍යාමිතිය මං උගන්වනවා. මං චරිත් අයියට තේරුම් කළ දුන්නා. ඊට පස්සේ තේරුම් ගත්තා. එතුමා තේරුම් ගත්තා. මොලේ තියෙන මිනිස්සෙක් නිසා. ඇත්තටම ජ්‍යාමිතිය නැත්තම් ගණන් කියලා දෙයක් නැහැ. අම්මේ තාත්තේ ඔබට උගන්වන ගුරුවරයා ගැන
ඔබ හොඳ අවධානයකින් ඉන්න. මම පැහැදිලිව දන්න ගුරුවරයෙක් ඉන්නවා. මගේ ප්‍රදේශයේ ජ්‍යාමිතිය කරන්න එක දවසයි. සෙමින එකක් දාලා දවස් එකෙන් කරන ජ්‍යාමිතිය මට පුදුමයි. මගේ ඇඟ හිරි වැටෙනවා. මම ජ්‍යාමිතිය උගන්වනෝ මුළු අවුරුද්ද පුරාම. එයා එක දවසෙන් ජ්‍යාමිතිය ඉවර කරනවා. විභාගෙ ලං කළා. මාර සතුටක් දැනෙන්නේ. ඔහු ඇත්තටම විශ්වකර්ම අර මේ ධම්මික පැණිය හදපු කෙනා වගේ. පව් ඉතින්. ඒ ළමයි ගැන අහන්න දෙයක් නැහැ. පව්. හරි. ජ්‍යාමිතිය කියන්නේ පුතේ බයිසිකල් පදිනෝ වගේ එකක්. එක දවසෙන් අපිට බයිසිකල් පදින්න බැහැ නේද? බයිසිකලේ බලන්නකො පැදපු පළවෙනි දවස මතක් කරන්න. ගෙනාපු දවසෙන් පුතාලට බයිසිකල් පදින්න පුළුවන්ද? බැහැනේ පුතේ. වැටි නැගිටින්න ඕන. වැටෙනෝ නැගිටිනෝ වැටෙනෝ නැගිටිනෝ. එහෙම තමයි. ජ්‍යාමිති කියන්නේ එහෙම දෙයක්. හරිනේ? හරි. දැන් යන් 8 වෙනි ගානට. රූපය දැක්වෙන්නේ සැරසිලි කටයුත්තක් සඳහා සකස් කරන ලද කම්බි සැකිල්ලකි. එහි පාද මත පිහිටන කේන්ද්‍රික කෝණය හංසක 60ක් වන අතර කේන්ද්‍රික ඛණ්ඩ 4කින් සමන්විතනසේ නිමා ඇත. සැකිල්ල ශක්තිමත් වීම සඳහා එකිනෙකට ලම්බ කූරු දෙකක් රූපයේ දැක්වෙන පරිදි සමචතුරස්‍රාකාර කොටස මැදට සවි කර ඇත. සම්පූර්ණ කම්බි රාමුවේ පරිමිතිය ඒක පාට හොඳේ සුපිරි. මං හරි ආසය වගේ ගණන් වල චූටි බලන් ඉන්න. සමචතුරස්‍රාකාර ගහලා අංශක 60 21 මීටර්. මෙතන අංශක 60යි. අංශක 60ක කේන්ද්‍රික කෝණ. හරි ලස්සනයි පුතේ. මේ වගේ ගණන් අනිවාර්යෙන් විභාගෙට එනවා. මේක සමචතුරස්‍රය. මේක මැදින් ලම්බක කූරු දෙකක් ගිහිල්ලා. අපිට අහනවා මෙයාගේ පරිමිතිය. පරිමිතිය කියන්නේ පුතේ සෙන්ටිමීටර්. සමා වෙන්න සෙන්ටිමීටර්ලු. මගේ ගාව සුපිරි සෙට් එකක් ඉන්නව වැඩ කරන. ඒ කට්ටිය මට වැරදුණු ගමන් කියලා දෙනවා. මං හරි ආසයි. මං දන්නව පුතේ මං එක දෙයක් කියන්න. ඔයාලට වැඩිය දක්ෂතාවයෙන් මං ගොඩක් අඩුයි. හොඳට මතක තියාගන්න. ඔයාලට වැඩිය මම ඉන්නේ ගොඩක් පහළ මට්ටමක. ඔයාලට මට වැඩිය මොලේ තියෙනවා. එහෙම හිතන්න. එහෙම හිතන්න. එහෙමයි හිතන්න ඕන. සර් කියන හැමදේම පිළිගන්න එපා. එතකොට මොලෙන් හිතලා බලන්න. මෙයා කියන මේක ඇත්තද? ඔව් ඔව්. අන්න එහෙම හිතන්න. පැහැදිලිද? තේරුණානේ? අහගෙන. පුතේ හොඳට අහගෙන. පරිමිතිය ගන්නකොට පැටියෝ අපිට ඕන මේ චාප ටික ඕනනේ. ඒ වගේම මෙතන අරයත් ඕන. එතන අරය අපි දන්නවා 21යි නෙව. චාපේ තමයි හොයන්න ඕන. චාපේ හෙව්වනම් වැඩේ හරි. චාප දිග ගන්නේ 25r ගුණ කිරීම 360න් θ. ලියා ගන්න පුතේ. ඕනෑම වෘත චාප කොටසක දිග ගන්න සූත්‍රය 25r ගුණ කිරීම 360න් θ. දෙකයි. 5 කියන්නේ 7න් 22යි. අරය කීයේ? අරය 21යි නේද? 360න් කෝණය කීයද අම්මා? කෝණය අම්මා 60යි. කෝණය 60යි. දැන් බලන්න මගේ වස්තුවේ කැපෙන කැපිල්ල චූටි බලාගෙන ඉන්න. බිඳුවට බිඳුවයි. 6 වරක් 1යි 6 වරක් 6යි නේද? 7 වරක් 1යි 7 වරක් 3යි. 3 වරක් 1යි 3 වරක් 2යි. මේ දෙකට මේ දෙක කැපෙනවා. ඉතුරු 22යි සෙන්ටිමීටර්. අන්න චූටි පුතේ. වැඩේ පාත් වුණා. එහෙනම් මේකත් 22යි. මේකත් 22යි. මේකත් 22යි. මේකත් 22යි. එතකොට මේක 21යි. මේක 21යි. මේක 21යි. එහෙනම් පරිමිතිය ගන්න පුළුවන් පුතේ. පරිමිතිය සමානයි. පරිමිතිය ගන්න පුළුවන්. 21 1යි 2යි 3යි 4යි. 21 4ක් 84යි. ඊළඟට 22 4ක් 88යි.
කීයදමයි අම්මා? 172යි සෙන්ටිමීටර්. ආදරණීය අම්මේ තාත්තේ 172 ආවනම් ඔබේ දරුවා සැබෑ දක්ෂයෙක්. හරි දාගන්න. ලකුණු දෙන විදිය පස්සේ කියන්න. දරුවෙක් දාලා තියෙනවා පරිමිතිය 214යිලු. ඒ කොහොමද පුතේ? 214 වෙන්නේ කොහොමද? පරිමිතිය කියන්නේ වටේ දිග නෙව. පරිමිතිය කියන්නේ වටේ දිග නෙව පුතේ. ඇඟිල්ලෙන් යවන්නකෝ. ඇඟිල්ලෙන් යන්නකෝ වටේ. පුතාලා වටේ යන්න දක්ෂයෝනේ. අම්මා වටේ යන්න දෙයියෝ. ඉස්කෝලේ පීරියඩ් කට් කළා. වටේ යන්න ආන් රයිට්. හරි. හරි පුතේ. හරි. ඒ වටේ වට ප්‍රමාණය විතරයි ගන්නෙ. ගොංකමට ඇතුලේ තියෙන ඒවා එකතු කරන්නේ නැහැ. පරිමිතිය ගන්නකොට ඒව කරන්නේ. ඊළඟට කියනවා. සම්පූර්ණ කම්බිරාමුව සෑදීම සඳහා වැයවන කම්බිවල දිග. අපෝ ලේසි. චූටි. දෙවේ රෝමිලක්කම් 1. රෝමිලක්කම් 2. පුතේ. වටේ කම්බි සෙට් එක ආවනේ. ඊළඟට මැද සමචතුරස්‍රයක් තියෙනවා. ඊළඟට මැද කම්බි දෙකක් තියෙනවා. අන්න එක එකතු කරා නම් හරි. එහෙනම් පුතේ මුළු කම්බි වල දිග ඔබ 10 වසරේ නිසා මේ එකින් එකට එකතු කරලා පෙන්නන්නේ බබාලා නෙවෙයිනේ. වටේ 172යි. ඊළඟට පුතේ 21 ඒව 4ක් තියෙනවා. 21 ඒව 4ක් 84යි. ඊළඟට නැවතත් මෙතන 21යි මෙතන 21යි 42ක් තියෙනවා. කම්බි. දැන් ඔය ටික එකතු කරමු. 4යි 8යි. මෙතන 12යි 19යි. එකක් ඉතුරුයි. 298යි සෙන්ටිමීටර්. ආදරණීය අම්මේ තාත්තේ ඔබේ දරුවට 298 ඇවිල්ලා නම් ඇත්තටම ඔහු පට්ට දක්ෂයි. මේ වැඩසටහන සමග එකතු වෙන්න. ඔබේ නංගිලා මේ නංගිලාගේ මල්ලිලාගේ යාළුවෝගේ දරුවෝ ඉන්නවනම් දුවාලා පුතාලාගේ සහෝදරයෝ ඉන්නවනම් මේ වැඩසටහනට එකතු කරන්න. පින් සිද්ධ වෙනවා. මං නවත්තන්නේ නැහැ මේ වැඩසටහන. ඔයාලා 11 වසරට යනකම්. මාත් එක්ක මේ ගමන යමු හිමින්. මං ඔයාලා සුපිරි තැනකට අරන් යනවා. ඊළඟට රෝමිලක්කම් 3. එම සැකිල්ලේ පරිමිතිය මත සෙන්ටිමීටර් 2ක් පරතරය වනසේ කුඩා කඩදාසි මල් සවිකල යුතුය. සවිකල යුතුය. අවශ්‍ය කරන කඩදාසි මල් ගණන 90ට අඩුවන බව ගණනය මගින් තහවුරු කරන්න. right. right. අපිට කියනවා පුතේ කඩදාසි මල් වගේක් එල්ලනවලු සෙන්ටිමීටර් 2න් 2කටනේ. සෙන්ටිමීටර් 2න් 2කට කඩදාසි මල් ඉන්දනවලු 90ට අඩු බව. එතකොට පුතේ මම පොඩි ප්‍රශ්නයක් අහන්න. ඔයාලට මෙන්න මේ හැකියාව තියෙද බලන්න. හිතන්නකෝ මෙන්න මෙහෙම. මෙන්න මේවට කියන්නේ සංවෘත රූප කියලා. මෙන්න මේකට කියන්නේ විවෘත රූපයක්. නිකමට මේ දැනුම තියෙද බලන්න. මේකේ වටේ දිග 20යි කියලා හිතමු. මේ කම්බියේ දිග 20යි. දැන් පුතේ මේකේ 2න් 2කට සෙන්ටිමීටර් 2න් 2කට මල් ඉන්දනවා. මට කියන්නේ මේකට අවශ්‍ය මලුයි. මේකෙත් 2න් 2කට ඉන්දනවා. මල් ප්‍රමාණය. මතක තියාගන්න. මෙයාගේ 20 2න් බෙදුවම මල් පරතර ගානට සමානයි. සංවෘත රූපයක් නිසා පරතර ගණනයි ඉන්දන්න ඕන මල් ගණනයි සමානයි. 20 2න් බෙදුවම 10යි. හැබැයි පැටියෝ මතක තියාගන්න විවෘත රූපයක් නිසා විවෘත නිසා පරතර ගණනට එකක් එකතු කරන්න ඕන. 11යි. පරතර ගණනට එකක් එකතු කරන්න ඕන. 11යි. මේව ලියලා තියාගන්න.
සංවෘත රූපයක් නම් පරතර ගණනට ඉන්ධන කණු ගණන මල් ගණන සමානයි. විවෘත නම් අසමානයි. එකක් එකතු වෙනවා. පරතර ගන්නට එකක් එකතු වෙනවා. හරි. ඒකයි මං කිව්වේ වෙනම පොතක් තියාගෙන උදයන්ග සර්ගේ අර අමතර කරුණු ටික ලියා ගන්න. එහෙනම් මේක පරිමිතිය කියන්නේ සංවෘත රූපයක් නෙව 172යි. 172යි කොහෙවත් විවෘත නැහැ. එහෙනම් 172 දෙකෙන් බෙදන්න. 8යි. 12ට 6යි. මල් 86යි. අත උසන 86ක්. අත උසන 86යි. 86යි. 90ට වඩා අඩුයි. අපිට කියන්නේ 90ට වඩා අඩු බව පෙන්වන්නේ කියලා. හරි. අත උසන මේක ආපු කාන්නේ. අවංකෙම මේක ආවනම් පැටි ඔබ සුපිරිම මට්ටමක ඉන්න. මේක සංවෘත රූපයක්. ඔව්. හරි. සුපිරි. ඊළඟට කියනවා පුතේ අපිට කියන 90ට අඩු බව. යටිල් යන 90ට අඩුවේ. 90ට අඩුවේ. හරි. අවසාන එක. කම්බිරාමුව සැකසීම සඳහා රුපියල් 2500ක්ද එක් කඩදාසි මලක් සෑදීම සහ සවි කිරීම සඳහා රුපියල් 15ක් බැගින්ද වැය වේ නම් සැරසිරි ලාමුව සෑදීමට අවශ්‍ය මුළු මුදල. රයිට්. අපි බලමු එක් මලකට රුපියල් 15යි නම් මල් 86කට මුදල 86 වැඩි කිරීම 15 සුදු 86 15න් වැඩි කරාම කීයද මය අම්මා 86 15න් වැඩි කරාම කීයද 1290 1290 ඊළඟට ඕකට පුතේ කම්බිරාමුවේ මුදලක් දෙනවා. කම්බිරාමුව සැකසීමට රුපියල් 2500යි. එහෙනම් මුළු වියදම 2500යි 1290යි එකතු කරනවා 3790යි රුපියල් දාන්න 3790යි 3790 ඉක්මන් කරන්න. right ලකුණු දෙන්නේ මෙහෙමයි. පළවෙනි ගානට ලකුණු 3යි ඊළඟ එකට 3යි ඊළඟ එකට 2යි ඊළඟ එකට 2යි 3යි 3යි 2යි 2 3යි 3යි 2යි 2 3යි 3යි 2යි 2 දාන්න ඔබේ දරුවට ලකුණු කීයද කියලා. තුනයි 2යි 2 හරි. ඊළඟට යන් අම්මේ තාත්තේ 9 වෙනි ගානට මට සතුටු කරන්න ඕන දරුවන්ටත් වැඩිය මගේ රත්තරන් දෙමව්පියෝ. ඒ දෙමව්පියෝ දැන් සතුටු වෙනවා. සමහර දෙමව්පියෝ සතුටු වෙනවා. සමහර දෙමව්පියෝ චුට්ටක් දුක් වෙනවා. නේ? right. ඒකට හේතුව දරුවගේ ලකුණු මට්ටම දිහා බලලා. ඒ වුණාට බය වෙන්න එපා. හදා ගන්න පුළුවන්. අම්මලා ওই විද්‍යට කැපවීමෙන් දරුවගේ ළඟ ඉන්නවනම් හදා ගන්න පුළුවන්. 3යි 3යි 2යි 2 ලකුණු දෙන ලකුණු 10යි. ඊළඟට අම්මේ තාත්තේ මං අඳින රූප සටහන 9 වෙනි ගාන. ජ්‍යාමිතික රූපයක් මම පොඩි ප්‍රශ්නයක් අහන්නද? අහන්නකෝ අම්මේ තාත්තේ ඔයාලගේ ඔය දරුවන්ගෙන් මොකද්ද ජ්‍යාමිතිය කියන්නේ කියලා. නිකමට අහන්නකෝ. මම මේක අඳිනකන් අහන්න බලන්න.
හරි. හරි. බැහැනේ. බැහැනේ. බෑ. ඉතින් කොහොම අම්මේ තාත්තේ කොහොමද ජ්‍යාමිතිය ඉගෙන ගන්නෙ? ජ්‍යාමිතිය කියන්නේ මොකක්ද කියලා පැටව දන්නේ නැහැ. දන්නේ නැහනේ. නෑ. හරි කතා කරලා වැඩක් නැහැ. හරි. ආගෙන ඉන්න. පුතේ මේ මෙන්න ජ්‍යාමිතික රූපයක්. ආගෙන ඉන්න. පුතේ ඔයාලා හොයන්න. මම කියන්නේ නැහැ. ජ්‍යාමිතිය කියන්නේ පුතේ මම පොඩි ඉංගියක් දෙන්න. ඇත්තටම ජීවිතයේ වෙන දෙයක්. ඇත්තටම අපේ මේ ගේක උළුවස්ස ගත්තත් වහලක් ගත්තත් ඇත්තටම ජීවිතයේ වෙන දෙයක්. ඇත්තටම වෙන දෙයක්. පැහැදිලි නේද? රයිට්. හරි. දැන් අපිට කියනවා ABC ත්‍රිකෝණේ. හරි. ABC ත්‍රිකෝණේ AB සමානයි BC. කො AB සමානයි BC. අන්න හොර ගෙඩියෝ. හොර ගෙඩියෝ. පාද දෙක සමාන නම් කෝණ දෙක සමාන වෙන්න එපාය. දාගන්න. මාත් එක හදමු. පාද දෙක සමාන නම් කෝණ දෙක සමාන වෙන්න එපාය. ඊළඟට කියනවා ABC අංශක 90යි. මේනම් මෙතන අංශක 90යි. එහෙනම් චූටි පුතේ හොයන්න කිසිම දෙයක් නැහැ. මේක x කියලා ගන්න ඕනෙත් නැහැ. මේක 90 නම් ඉතුරු 90 දෙකට බෙදුවම මේක 45යි. 45යි. අපි තාම ගාන දිහා බැලුවෙත් නැහැ. කියපු දේවල් වලින් තමයි අපි මේ මැච් එක ගහන්නේ. හරි. ඊළඟට කියනවා එක දරුවෙක් කියලා සර් අද මහීට වෙඩි තිව්වලු. අන්න බලන්න. මහී කියන්නේ කවුද? මම දන්නේ නැහැ පුතේ. කතාවක කෙනෙක්ද? එහෙම පොඩක් පැහැදිලිව කියන්න. ඇත්තනම ඔබ දෙවනීනිමයි සංගීතේ බලනවනම් ඔබ අනිවාර්යයෙන්ම මොන්ටිසෝරි ගිහිල්ලා තියෙන අඩුවෙන්. මොන්ටිසෝරි ගිහිල්ලා තියෙන අඩුවෙන්. හරි? එච්චරයි. ආගිනේ. පුතේ B හරහා ඇඳි සරල රේඛාවට B හරහා ඇඳි සරල රේඛාවට AP හා CQ ලම්බ වේ. ඒ කියන්නේ මොකද්ද? B හරහා ඇඳි සරල රේඛාවට AP ඒ කියන්නේ මෙන්න මේව ලම්බයිලු. B හරහා ඇඳි සරල රේඛාවට AP CQ ලම්බයිලු. අංශක 90යි. රයිට්. අපිට කියනවා ඉහත රූපය පිටපත් කරගෙන දත්ත ලකුණු කරන්න. ආදරණීය අම්මේ තාත්තේ ඔබේ දරුවා මේ රූපේ ඇඳලා මේ විදියට දත්ත ටික ලකුණු කරලා තියෙනවා නම් ලකුණු 3ක් මේ වෙනකොටත් අරගෙන ඉවරයි. බලන්න කොච්චර ඇත්තටම කොච්චර ජ්‍යාමිතිය ලේසිද? රූපයක් ඇඳලා අංක ටික දැම්මත් ලකුණු වෙනවනේ පැටියෝ. අපි බොරුවටනේ මේක අතාරින්නේ. ඊළඟට කියනවා BCA කෝණේ අගය. කො BCA හොයලා ඉවරයි. විලි ලැජ්ජයි. BCA කෝණේ අගය අංශක 45යි. හේතු ලියන්න. සමදීපාද ත්‍රිකෝණ ප්‍රමේය. හේතුව ලියන්න. සමදීපාද ත්‍රිකෝණ ප්‍රමේය. ඒව අපි මේ වෙනකොටත් හොයලා ඉවරයි. හරි. ඊළඟට BCQ මෙන්න මේක මම නම් ලකුණු කරගන්න මගේ පුරුද්දක් ඒක. BCQ සමානයි PBA මේක සමානයිලු මේකට. BCQ සමානයි PBAට. හරි බලමු.
කොහොමද ඒක වෙන්නේ කියලා. රයිට් බලමු. එතකොට පුතේ කොහොමද මැච් එක හැන්ඩල් කරන්නේ? ඔව්. මෙන්න මේ කෝණය සමානයි කියලා පෙන්වන්නේ කොහොමද? නිකමට කල්පනා කරලා බලන්න. කල්පනා කරලා බලන්න. මේක කොහොමද ඒකාන්තර කෝණ මිත්‍ර කෝණ වලින් ගේමක් ගන්න පුළුවන්ද බලන්න. වෙන මොකක් හරි කමන්නේ. අංග සාම්‍ය. පා කර්ණ පා බෑ. මොකද්ද කරන්නේ? කෝකෝපා ගන්න පුළුවන්ද? බෑනේ පුතේ. මේ කෝණේ විතරයි නේ දන්නේ. මිත්‍ර කෝණ බලමු. මිත්‍ර කෝණ දෙක අංශක 180. හරි. මේ රේඛාවයි සමාන්තරයි කියලා දීලා නැහැ නේද? පාපා බෑ. කල්පනා කරලා බලන්න. කොහොමද පෙන්වන්නේ? බලමු. ඔබ යෝජනාවක් කරන්න. බාහිර කෝණ. ප්‍රතිමුඛ කෝණ. බෑ. කෝකෝපා ඒ කොහොමද? කර්ණපා ගන්නෙ කොහොමද පුතේ? දැන් මෙතන කර්ණයනේ. කර්ණයට කර්ණේ සමානයි. පාදයක් කො. නිකමට හිතලා බලන්න. කටට නේව කියන්න එපා. අනුවරින් x දාන්න බෑ. මොකද මේක අපි සමානයි කියලා පෙන්වන්න ඕන. සමානයි කියලා දීලා නැහැ. බලමු. පාදයක් දික් කිරීමෙන් සෑදෙන බාහිර කෝණය. සුපිරිය. ඔන්න පුතේ වඳින්න හිතනවා. ඒ තරම් සුපිරි. ඕක රින්ගන්න තියෙන හොඳම ක්‍රමේ තමයි වෙන මුකුත් නෙවෙයි. පාදයක් දික් කිරීමෙන් සෑදෙන බාහිර කෝණය අභ්‍යන්තර සම්මුඛ කෝණ දෙක එකතුවට සමානයි. ඔන්න බලන්න. මෙන්න මේ ත්‍රිකෝණය බලන්න. පාදයක් දික් කිරීමෙන් සෑදිච්ච බාහිර කෝණය මේක නේව. මෙන්න මේ ත්‍රිකෝණේ පාදයක් දික් කිරීමෙන් සෑදිච්ච බාහිර කෝණේ මේක නේව. ඒක සමාන වෙන්න ඕනේ නේද මේ දෙන්නගේ එකතුවට? ඔන්න මං කළ පෙන්නන්න. BCQ ධන මෙතන 90 මං කෙලින්ම 90 ලියනවා. ඕක සමාන වෙන්න ඕන මේ දෙන්නගේ එකතුවට. PBA ධන මෙතන 90 හේතුව ලියන්න මගේ චූටි. ත්‍රිකෝණයක පාදයක් දික් කිරීමෙන් ඩොට් ඉතුරු ටික ලියන්න ඕනේ. පේපරේ බලන ගුරුවරයා දන්නෝ ප්‍රමේය මොකද්ද කියලා. දැන් පුතේ දෙපැත්තෙන්ම 90 කැපෙනවා. එතකොට ඉතුරුයි BCQ සමානයි PBA. ආන්න බටි. කොච්චර ලේසිද බලන්න. සුපිරි. පේලි 3යි ලකුණු 3යි. පේලි 3යි ලකුණු 3යි. ආදරණීය දුවේ පුතේ රින්ගන්න තියෙන හොඳම ක්‍රමේ තමයි ත්‍රිකෝණයක පාදයක් දික් කිරීමෙන් සෑදිච්ච බාහිර කෝණය අභ්‍යන්තර සම්මුඛ කෝණ දෙක එකතුවට සමානයි. අවසාන එක. දැන් අපිට කියනවා ABP ආදරණීය අම්මේ තාත්තේ මේකට හරි දාන්න. මම පස්සේ ලකුණු කියන්නම්. ABP කියන්නේ මෙන්න මේ ත්‍රිකෝණය. එකයි
BCQ මේකයි. අංග සමවන බව පෙන්වනවා. දැන් පුළුවන්. දැන් දෙන්න බැරිය. මොකද්ද? කෝකෝ පා කෝපා නැත්තං කර්ණපා කර්ණපා පුළුවන්ද? කර්ණපා බෑනේ බෑ. කෝණ මේ කෝණ සමානයි කියලා පෙන්නුවනේ. කෝකෝ පා කෝකෝ පා එන ලියන්න පුළුවන්. ඔන්න බලන්න පුතේ අංග සම කරන වැඩි. APB ත්‍රිකෝණය හා BCQ ත්‍රිකෝණය සලකමු. සලකමු. AB සමානයි BC. D ඇත. D ඇත. ඊළඟට මේ කෝණය සමානයි. BCQ PBA සමානයි. සාධිතයි. ඇයි එහෙම ලිව්වේ? කලින් සාධනය කරන්නේව සාධිතයි. ඊළඟට මේ කෝණයට මේ කෝණේ සමාන දීලා තියෙනවා. ABP APB CQB දී ඇත. එම නිසා කෝකෝ පායටතේ එම නිසා ඉඩමදි නිසා මම මෙතන ලියනවා. APB ත්‍රිකෝණය අංග සමයි. අන්න ලකුණ. අංග සම ඉරි කෑලි 3. BQC කෝකෝපා අවස්ථාව. හරි. ඉක්මන් කරන්න. පුතේ දරුවෙක් අහලා තියෙනවා ගුරුවරයෙක්ගේ නමක් දාලා වලස් මුල්ලේ මේ සර් හොඳයිද කියලා. මම මුකුත් කියන්නේ නැහැ. මුකුත්ම කියන්නේ නැහැ. ගුරුවරු ඔක්කොම හොඳයි. හැබැයි පුතේ ජ්‍යාමිතිය උගන්වන හරියට උගන්වන ගුරුවරයෙක් ගාවට යන්න. හරිනේ? ඒ වගේම ඔබගේ මනස උසස් පෙළ මැක්ස් හරි බයෝ වලට හරි හදන්නත් ඕනේ. ඒකත් ගුරුවරයෙක්ගේ යුතුකම. ආර්ට් කොමර්ස් වලට යවුවොත් අපරාධේ. හරි. හරි. ලකුණු දෙන්නේ මෙහෙමයි. පළවෙනි එකට ලකුණු 2යි. ඊළඟ එකට ලකුණු 2යි. ඊළඟ එකට 3යි 3යි. 2යි 2යි 3යි 3යි. දෙකයි 3යි 3. හරි. හරි. ඊළඟට 10 වෙනි එක. ඒකත් ජ්‍යාමිතිය. ජ්‍යාමිතිය පුළුවන් නම් පුතේ උසස් පෙළ මැක්ස් ඇත්තටම ගොඩ. ඒ වගේම බයෝ කරද්දී අහුවෙන ඕනේ භෞතික විද්‍යාව. ඒ ඔක්කොම ගොඩ පුතේ. ඒ හින්දා මේක පුරුදු වෙන්න. හරි? right. ABCD චතුරස්‍රයේ AB හා AD පාද පිළිවෙලින් P හා Q දක්වා දික් කළ බලන්න. චතුරස්‍රයක් මොකද්ද කියලා අපි දන්නේ නැහැ. මං ඔය ඇඳගත්තා. A B C පුතාලා මොන විදියට ඇඳලා තියෙනවද කමන්නේ? කමන්නේ. AB හා AD පාද පිළිවෙලින් AB හා AD පාද AD හා AB පාද පිළිවෙලින් AB හා AD පාද පිළිවෙලින් P හා Q දක්වා දික් කර ඇත. P හා Q දක්වා දික් කර ඇත. BD යා කර ඇති අතර BD Sir BD? ABD නෙමෙයි. BD යා කර ඇති අතර AB සමානයි AD. මේක සමානයි මේකට. එහෙනම් මේක සමානයි මේකට. ඒව ලියා ගන්න.
පාද දෙක සමාන නම් කෝණ දෙක අනිවාර්යෙන් සමාන වෙන්න එපා. ඒක නීතියක්. හරි. ඊළඟට අපිට කියනවා PBC මෙන්න මේ කෝණයයි. එක සමානයිලු QDCට. ආන්න. මේක y නම් මේකත් yලු. හරි. අපිට කියනවා චූටි දුවේ පුතේ. මොකද කියන්නේ? දක්වා ඇත. අපිට කියනවා BC සමානයි DC බව පෙන්වන්න. අන්න පෙන්වන්න ඕන එක රතු පෑනේ. BC හා DC. මෙන්න මේකයි. මේකයි. සමානයි කියලා පෙන්වන්නේ. ඇත්තටම ලැජ්ජයි. ඇත්තටම ලැජ්ජයි. පුළුවන් නම් මට ක්‍රමයක් කියන්න. පුළුවන් කෙනෙක් ඉන්නවනේ. දරුවෙක් කාලේ තියෙන නුවරඑළිය දිස්ත්‍රික් කළා දිස්ත්‍රික්කෙන් B3ක් දාලා B3ක් නෙවෙයි හම්බන්තොට දිස්ත්‍රික්කෙනුත් C3 කැම්පස් යනවා මැක්ස් C3 කැම්පස් නුවරඑළිය අනිවාර්යෙන් යනවා හැබැයි ආර්ට් වලින් A3 යන්නෙත් නැහැ ආර්ට් වලින් A3 යන්නේ නැහැ හරි මට කියන්න මොකද්ද මේකට හේතුව ඔව් ඔන්න බලන්න හේතුව සරල රේඛාවක් මත පිහිටි බද්ධ කෝණවල එකතුව අංශක 180යි නේද? සරල විලි ලැජ්ජයි හොඳේ. සරල රේඛාවක් මත පිහිටි බද්ධ කෝණවල එකතුව අංශක 180යි. මෙතනත් ඒකමයි. එතකොට සමානේවට සමානේව කැපුණම මේ කෝණේ සමාන වෙනව නේද? කෝණ දෙක සමාන නම් අනිවාර්යෙන් පාද දෙක මොකෝ වෙන්නේ? සමානයි. ලකුණු 10ක්. විභාගේ ලකුණු 10ක්. ආදරණීය අම්මේ තාත්තේ ඔය ටික කිව්වොත් ලකුණු 10ක්. පේලි පහෙන් මං කියනවා. ඔන්න බලන්න. ඔන්න බලන්න. කෙලින්ම කියනවා මෙහෙම. ඔන්න බලන්න. ABD මම ලියනකොට පොඩ්ඩක් බලාගෙන ඉන්න. ABD දන. DBC දන. CBP අංශක 180යි. හේතුව සරල රේඛාවක් මත බද්ධ කෝණවල එකතුව. හේතු ලියන්න. ඒකම දාන මෙතෙන්ට. හා ADB දාන BDC දාන CDQ නැත්තම් QDC 180යි. සරල රේඛාව මත බද්ධ කෝණ. එතකොට මගේ අම්මේ තාත්තේ දකුණු පැත්ත සමානයිනේ 180නේ. එහෙනම් අනිවාර්යෙන් වම් පැති දෙක සමාන වෙන්න ඕන. එහෙනම් ලියන්න පුළුවන්. ඔය ටිකම ABD ධන DBC CBP සමානයි. ADB BDC QDC දැන් මගේ රත්තරන් අම්මේ තාත්තේ දෙපැත්තේ සමාන කට්ටිය කපන්න. ඔන්න බලන්න. ADBට ADB කො ආයකට කැපෙනවා. මෙතන ABD අන්න x කැපෙනවා. ඊළඟට PBC CBPට කැපෙනවා. QDC අන්න මගේ රත්තරන් දෙමාපියනේ. දැන් ඉතුරු DBC සමානයි BDC. දරුවෙක් දාලා තියෙනවා සර් ජ්‍යාමිතිය උගන්වනකොට අපිට ලේසි වගේ දැනෙනවා සර්. thank you sir. බොහොම ස්තුතියි. සර් ජ්‍යාමිතිය උගන්වනකොට අපිට වෙනසක් දැනෙනවලු. මාන ලේසි කියලා දැනෙනවලු. බය නැතුව ඉන්න. ඔයාලා මට ඕනම ගානක් ගෙනත් දෙන්න. මම මේ විදියට සරල ඔයාලට කියලා දෙනවා. රින් ගන්න පුළුවන් තැන් තියෙනවා පුතේ. හරිද? ඒක අපි ඉගෙන ගත්තේ විශ්වවිද්‍යාලේ. විද්‍යාපීඨ
නෙවෙයි මාමා. විද්‍යාපීඨයේ උගන්වන්නේ අච්චුපත පරිහරණය කරන විදිහ උගන්වන්නේ. මං ඊට වැඩිය දෙයක් විශ්වවිද්‍යාලයෙන් ඉගෙන ගත්තා. හරිනේ. මාතරින් C3 දාලා යන්න පුළුවන්ද? පුළුවන් රෑන්ක් එක අනුව. GPA එක මේ කියන්නේ Z එක අනුව. හරි. බලාගෙන. ෆිසිකල් යන්න පුළුවන්. ආගෙන. එම නිසා කෝණ දෙක සමාන නම් අනිවාර්යෙන් පාද දෙක මොකෝ වෙන්නේ? එම නිසා ලියන්න පුළුවන්. DC සමානයි BC. හේතුව සමදීපාද ප්‍රමේය විලෝමය. සමදීපාද ප්‍රමේය විලෝමය. සමදීපාද ප්‍රමේය කියන්නේ පුතේ ත්‍රිකෝණයක පාද දෙකක් සමාන නම් සම්මුඛ කෝණ සමානයිනේ. හරිනේ? මේකේ කෝණ දෙක සමාන නම් අනිත් පැත්ත පාද දෙක සමාන. ලකුණු 10ක්. පේලි 1යි 2යි 3යි 4යි 5යි. පේලි 5යි ලකුණු 10යි. කොහමද වැඩි? ජ්‍යාමිතියේ තරම් ලේසි පැටියු. ජ්‍යාමිතිය ලේසි. ඊළඟට 11 වෙනි එක. 11 වෙනි ගාන බලා ගන්න. ABCD චතුරස්‍රයේ AC හා BD T හිදී ඡේදනය වේ. අන්න බලන්න. අද ජ්‍යාමිතික ගණන් දාලා 4ක් විතර. හරි ෂෝක්. මන්නම් හරිය ආසයි පුතේ. මුළු පේපරේම ජ්‍යාමිතිය දාලා දානව නම් සුපිරි. ඒ වුණොත් ලංකාව මේට වැඩි ළමයි ඉගෙන ගන්න. හරි. ABCD චතුරස්‍රයේ T හිදී ඡේදනය වෙනවා. මෙන්න මෙතනදී. AB BD සහ AC. ඊටක්ස් කියනවා. AB සමානයි DC ලු. අයියෝ ලේසි කරනවා. හා. තව එකක්. AC සමානයි BD ලු. මේකයිත් සමානයි. මේක අපිට කියනවා ABD ත්‍රිකෝණය හා ABD ත්‍රිකෝණය හා ACD ත්‍රිකෝණ දෙක අංග සමවන බව පෙන්වන්න. හරි. ත්‍රිකෝණ දෙක අංග සමවන බව පෙන්වන්න තියෙනවා. කොහොමද පෙන්වන්නේ? right. මම මෙහෙම කරනවා. පුතේ මෙන්න මේ ලොකු ත්‍රිකෝණයයි මෙන්න මේ ලොකු ත්‍රිකෝණයයි අංග සමවන බව පෙන්වන්න. කොහොමද කරන්නේ මට උදව්ව? ඔව්. පා very good. නියමයි. මේ පාදෙට මේ පාද සමානයි. මේ පාදෙට මේ පාද සමානයි. මේක පොදු පාදේ. එහෙනම් මෙහෙම ලියමු. ABD ත්‍රිකෝණය හා ADC ත්‍රිකෝණය සලකමු. ආදරණීය දුවේ පුතේ, ඇත්තටම ඔබට ත්‍රිකෝණ දෙකක් අංග සම කරගන්න බැරි නම් ඔබ වහාම නැවතත් මුලට යා යුතුයි. මොකද ජ්‍යාමිතිය අනිවාර්ය අංගයක් තමයි අංග සම. AB සමානයි CD. අපේ ජානක සර්ගේ දෝණි ඉන්නවද? මෙවන් මේ ඉන්නවද? විනුක්ලා ඉන්නවද? යස් කියලා දාන්න බල. පසන්දිලා අවිෂ්කල ඉන්නවද? කොබලන් දාන්න බල. යස් කියලා දාන්න. right. කවිශල හරි. හරි. හරි පුතේ. බලා ගන්න. AB සමානයි CD. දී ඇත. නැත්තම් දත්තය. BD සමානයි AC. දී ඇත. දත්තය. AD සමානයි AD. පොදු පාදය. පොදු පාදය. ආදරණීය අම්මේ තාත්තේ එම නිසා ලියන්න පුළුවන්. පාද තුනම සමාන නිසා. ABD ත්‍රිකෝණය අංග සමයි. ADC ත්‍රිකෝණය. අවස්ථාව පා
පාපා අවස්ථාව. පාපා අවස්ථාව. දරුවෙක් දාලා තියෙන කර්ණපා. මම මුකුත් කියන්නේ නැහැ. එයාට මං කියන්නම්. එයාගේ ජ්‍යාමිතික දැනුම ගොඩක් අඩුයි. මේකට කර්ණපා දාන්න බෑ. පාකෝපා දාන්නත් බෑ. හේතුව තමයි පුතේ සමාන්තර නැහැ. ඒ වගේම අන්තර්ගත කෝණය දන්නේ නැහැ. අන්තර්ගත කෝණය ඕන පාකෝපාව. ඊළඟට කියනවා BAD සමානයි CDA. BAD BAD මේක සමානයිලු CDA. ඒ ලැජ්ජයි. ඇයි පුතේ ත්‍රිකෝණ දෙක අංග සමයිනේ. ත්‍රිකෝණ දෙක අංග සම නම් අනුරූපාංග මොකෝ වෙන්නේ? සමානයි. රිලි ලැජ්ජයි. එහෙනම් දෙවෙනි එකට උත්තරේ BAD සමානයි CDA. හේතුව අංග R3 AA. ඒ මොකද්ද සර්? මේක හරි ප්‍රසිද්ධ කියමනක්. R3 AA කියන්නේ පුතේ අංග සම ත්‍රිකෝණවල අනුරූපාංග. අංග සම ත්‍රිකෝණවල අනුරූපාංග. R3 AA. ආච්චි ආවා. ළමයි මතක තියාගන්නේ ආච්චි ආවා. R3 AA. හරි. ඊළඟට DAT සමානයි ADT. කො DAT මේකයි ADT ලැජ්ජයි. හා අපිට කියනවා ඔන්න ඔය කෝණ දෙක සමානයි කියලා පෙන්වන්නලු. පුතේ දරුවෙක් අහලා තිනවා සර් ඇයි ටික කට්ටියකට අදින්නේ කියලා. අපෝ එම නැහැ. උදයන්ක සර් කවදාවත් එහෙම කට්ටියකට ඇදිල්ලක් නැහැ. මට ඉන්නවද කියලා බලාගන්න ඒකයි ඇහුවේ. එහෙම අවුලක් නැහැ හොඳ. හරි අහගෙන. කිසිම ප්‍රශ්නයක් නැහැ. පුතේ ADT DAT මෙන්න මේ දෙන්න සමානයි කියලා පෙන්වන්නේ කොහොමද? මට පුළුවන් නම් උත්තරයක් දෙන්න බලන්න. ඔබ බුද්ධිමත් වෙන්න ඕන. බුද්ධිමත් නම් උත්තරේ ගොඩ නැගෙනවා. සමුකෝණ කෝ බලන්න යාළු ටික DAT හා ADT සමාන බව පෙන්න අනුරූපාංග. ඔව් පුතේ අරකම තමයි. ඇයි දැන් මේ ත්‍රිකෝණේ මේක කෝණයක්. මේ ත්‍රිකෝණේ මේ අනික් කෝණේ අංග සම ත්‍රිකෝණනේ අනුරූපාංග සමානයි. එන ලියනවා. රෝමිලක්කන් 3 DAT සමානයි ADT R3 AA අංග සම ත්‍රිකෝණවල අනුරූපාංග. ආච්චි ආවා R3 AA. ඊළඟට පුතේ BT සමානයි TC බව. BT සමානයි TC බව. මෙන්න මේකයි සමානයි කියලා පෙන්නන්න. රයිට් ඕකේ. ඔබට අවස්ථාව තියෙනවා. ඔබ කිසියම් හෝ යෝජනාවක් ගේන්න. මං හරි ආසයි. මං ඔයාලත් එක්ක එකතු වෙලා මේ ගමන යන්න ආසයි. මට කියන්න. කෝ චන්දලතා කියන්න බලන්න. පුෂ්පලතා කියන්න බලන්න. ඔව් පුතේ. පුතේ මේ ත්‍රිකෝණ දෙක අංග සමයිනේ. ඒ නිසා පුතේ BDට AC කොහොමත් සමානයි. හරිද? ඒ වගේම මේ කෝණ දෙක සමාන නම් මේ පාද දෙකත් සමාන වෙන්න ඉපෑය. මේ කෝණ දෙක සමාන නම් මෙන්න මේ චූටි කෑලි දෙකත් සමාන වෙන්න ඉපෑය. මේ සර් අන්න ඇඳපු මේක එනම් මේකත්. එතකොට මගේ පුතේ
සමාන BD ගෙන් මේ දෙන්න සමානයිනේ. දෙපැත්තෙන්ම ඒ කෑලි දෙකක් අයින් කරාට ප්‍රශ්නයක් නැහැනේ. ප්‍රත්‍යක්ෂ. ඔව් පුතේ. ඕවට කියන්නේ ප්‍රත්‍යක්ෂ. සමාන රාශීන්ගෙන් එකම රාශිය දෙපැත්තෙන් අඩු කරාට ප්‍රශ්නයක් වෙන්නේ නැත. එහෙනම් ලියනවා මෙහෙම. රෝමි ලක්කම් 4 BD සමානයි AC. AC. ඒක දත්තය. දත්තය. දැන් පුතේ ඔන්න බලන්න. තව එකක් ලියන්න පුළුවන්. AT සමානයි DT. කලින් සාධිතයි. කලින් කරා. කලින් සාධනය කරන නිසා සාධිතයි. එතකොට ලියන්න පුළුවන් BD ගෙන් අඩු කරනවා DT. AC ගෙන් අඩු කරනවා AT. ආන්න. දැන් පුතේ BD ගෙන් DT අඩු කරාම BD ගෙන් DT අඩු කරාම BT. AC ගෙන් AT අඩු කරාම TC. ආන්න. බලන්න මගේ රත්තරන් දෙමාපියොන්ට තේරෙන්නේ නැති. ජ්‍යාමිතිය කොච්චර ලේසිද? අපේ ළමයි බය වෙලා තියෙන නිකරුණේ. නිකරුණේ අහිංසක පැටව. සුපිරි මොළගෙඩි අනාථ වෙනවා. මේක ජ්‍යාමිතිය තරම් ලේසි විෂයක් මම දැකලා නැහැ. හරි. ලකුණු දෙන්නේ මෙහෙමයි. පළවෙනි එකට ලකුණු 3යි. ඊළඟ එකටත් 3යි. ඊළඟ දෙකට 2 2. 3 3 2 2. 3 3 2 2. තුන තුන දෙක දෙක. ඒ 12 ජ්‍යාමිතිය කියනෝක පුතේ 12 වෙනි ගාන ජ්‍යාමිතිය මං හරි ආසයි. හදමු. මගේ පැටවුනුත් කට්ට කන්න පුරුදු වෙන්න. මොකද කට්ට කන මිනිස්සු තමයි කවදා හරි මදේ කන්නේ. කට්ට කන්නෝ මදේ කති. කට්ට කන්නෝ මදේ කති. පාඩම් කරන තැන ඉස්සරහින් ලියලා තියාගන්න. කට්ට කන්නෝ මදේ කති. ඇටයි දෙකයි හැටයි දෙකයි ඒ අපෙන් අහනවා ඒගේ අගේ එහෙනම් ලැජ්ජයි පුතේ ත්‍රිකෝණයක අභ්‍යන්තර කෝණවල එකතුව අංශක 180යි 2ට ඒ එකතු නාම 3යි මෙතන 60යි 180යි හේතුව ත්‍රිකෝණයක අභ්‍යන්තර ධන 60 එහා පැත්තට ගියාම ඍණ 60යි 3යි සමානයි 120යි දෙපැත්තම 3න් බෙදුවම ඒ සමානයි 40යි ආදරණීය දුවේ පුතේ අත උස්සන් බලන්න 40 ආවන සුපිරි මාරු ඊළඟට දෙවෙනි ගාන අඩුපාඩුවක් තියෙනම් සටහන් කරගන්න දෙවෙනි ගාන අද ජ්‍යාමිති ගණන් 5ක් විතර හැදුවානේ සතුටුයි ඔය විදියට හැමදාම පේපර් ක්ලාස් එක කෙරීගෙන යනකොට මගේ පුතාලා දන්නෙත් නෑ පුතාලා ඉන්න තැන මගේ පුතාලා නොදැනුවත්ව පුතාලා අවශ්‍ය තැනට ගිහිලි ඉවරයි මං ඒ තැනට ගේනවා ආගෙන කවුරු හරි දරුවෙක්ට නිදිමත නම් කම්මැලි නම් ඔබ ගිහිල්ලා නිදා ගන්න මගෙන් ආන පන්ති ඉවරේනේ කීයටද කියලා අවශ්‍ය කෙනෙක්ට යන්න පුළුවන් කිසිම කෙනෙක් බලෙන් තියාගෙන නැහැ මං එහෙම ළමයින්ට කැමතිත් නැහැ කට්ට කාගෙන ඉගෙන ගන්න ආස පැටියෙක් හිටිය නම් ඇති දෙන්නෙක් හිටියත් උගන්වනවා නිදිමත නම් කම්මැලි නම් එයා මගේ ගේමට ගැලපෙන්නේ නැහැ
මගේ මැච් එකට ගැලපෙන්න. එයාට ගිහලා බුදිය ගන්න. right. අපිට කියනවා ABC අගයන් හොයන්න. හරි. ඔන්න බලන්න. දැන් ඉස්සෙල්ලම ගන්න මේක. B හොයන්න පුළුවන්. ත්‍රිකෝණයක පාදයක් දික් කිරීමෙන් සෑදෙන බාහිර කෝණය අභ්‍යන්තර සම්මුඛ කෝණ දෙක එකතුවට සමානයි. B සමානයි 30 ධන 50. ත්‍රිකෝණයක පාදයක් දික් කිරීමෙන් .. B සමානයි 80යි. B 80යි. හෙව්වට පස්සේ එතෙන්ට කියලා දාන්න පුතේ. 80යි. ඊළඟට දැන් මේ ලොකු ත්‍රිකෝණෙට ආයිමත් දාන්න පුළුවන්. ත්‍රිකෝණයක පාදයක් දික් කිරීම. C සමානයි. මෙතන 90යිනේ. 90 ධන 50. ඒ ත්‍රිකෝණයක පාදයක් දික් කිරීමෙන් C සමානයි 90යි 50යි 140යි. C සමාන 140යි. C සමාන 140යි. C සමාන 140යි. C සමාන 140. හරි. ඊළඟ එක. එතෙන්ට දාන්න 140. දැන් පුතේ විලිලැජ්ජයි. මෙන්න මේ ත්‍රිකෝණයට ආයමත් ත්‍රිකෝණයක පාදයක් දික් කිරීමෙන් සෑදෙන බාහිර කෝණය දාන්න. අන්න බලන්න. ත්‍රිකෝණයක පාදයක් දික් කිරීමෙන් සෑදෙන බාහිර කෝණ 140 සමානයි. ඒ ධන 80ට. ත්‍රිකෝණයක පාදයක් දික් කිරීම. 80 මේ පැත්තට එනවා. ඍණ 80 එනවා. ඒ සමානයි 60යි. 140න් 80ක් ගියාම 60යි. හරිනම් හරි දාගන්න. එතෙන්ට දෙන්න ලකුණු 2 2 6ක් දෙන්න. අම්මේ තාත්තේ එක ප්‍රශ්නයකට ලකුණු 2 බැගින් ලකුණු 6ක් දරුවට දෙන්න. ඒව ලේසි. සර් ක්‍රම නැතුව නිකන් හැදුවොත් අවුල්ද? වැරදි පුතේ. ලකුණු දෙන්නේ නැහැ. නිකන් උත්තරේ දැම්මට ලකුණු දෙන්නේ නැහැ. ඊළඟ එක. වැරදීමක් තියෙනවා. උඩ ඊතල දෙකයි යට. ඇත්තටම ඊතල දෙකක් නම් දෙකේම දෙකක් තියෙනවා. එකක් නම් එකක් තියෙනවා. වැරදීමක්. ABCD චතුරස්‍රයේ AB සමාන්තරයි DC. AB සහ DC සමාන්තර. printing mistake එකක්. ඊට පස්සේ කියනවා ABC කෝණය හා ABC කෝණය හා BCD කෝණ සමච්ඡේදකය. ඒ කියන්නේ සුදු මේක x නම් මේකත් x ලු. මේක y නම් මෙන්න මේ කෝණ දෙකේ සමච්ඡේදක දෙක හමු වෙලා තියෙන ඔහෙදිලු. අපිට කියනවා BOC 90ක් බව පෙන්නන්න. මේක අච්චු පොතේ තියෙන ගාන. මෙන්න මේක අංශක 90ක් බව පෙන්නන්න. ඔන්න බලන්න. උදයංග සර්ගේ තර්කය බලන්න. පුතේ මේක 2x නේ. මේක 2y. එහෙනම් ඔන්න උදයංග සර් ගන්න මෙහෙම. ABO xයි ගනිමු. එහෙම ගන්න පුළුවන් පුතේ. ජ්‍යාමිතියද එහෙම ගන්න පුළුවන්. OCB හැබැයි xy ගන්නව නම් එහෙම හඳුන්වන්න ඕන. yයි ගනිමු. මේක xයි ගනිමු මේක yයි ගනිමු. ඒක ලියන්න ඕන. එම නිසා මට ලියන්න පුළුවන්. මේ දෙන්න මිත්‍ර කෝණනේ. මේ දෙන්න මිත්‍ර කෝණ. මේ දෙන්න සමාන්තරයිනේ. මිත්‍ර කෝණ පරිපූරකයිනේ. ඒ කියන්නේ පුතේ මිත්‍ර කෝණවල එකතුව අංශක 180යි. එහෙනම් ලියන්න පුළුවන්. 2x ධන 2y සමාන 180යි. හේතුව මිත්‍ර කෝණ. දැන් චූටි
හැම එකක්ම දෙකෙන් බෙදෙන නිසා බෙදෙනවා. දෙකට දෙක කැපෙනවා. දෙකට දෙක කැපෙනවා. ආන්න පැටියෝ අන්න විසඳුණා. x ධන y 90යි. x ධන y 90යි. දැන් පුතේ දැන් x ගේ y ගේ අගේ 90 කියලා අපි දැනගත්තා. එතකොට මේ ත්‍රිකෝණේ මෙන්න මේ චූටි ත්‍රිකෝණේ අභ්‍යන්තර කෝණවල එකතු අංශක 180යි නේ. එන ලියනවා. x ධන y ධන BOC මේ දෙන්නයි මෙයගේ එකතු අංශක 180යි. හේතුව ත්‍රිකෝණයක අභ්‍යන්තර කෝණ ත්‍රිකෝණයක අභ්‍යන්තර කෝණ. දැන් පුතේ x ධන y ගියගේ 90යි කියලා හෙව්වනේ. අන්න එතෙන්ට 90 දාන්න. x ධන y 90යිනේ. මෙතෙන්ට 90 දාන්න. දැන් පුතේ ධන 90 එහා පැත්තට ගියාම ඍණ 90 වෙනවා. 180 ඍණ 90. එතකොට පුතේ 180න් 90ක් ගියාම උත්තරේ 90යි. එහෙනම් BOC අංශක 90යි. එතෙන්ට ලකුණු 4යි. ලකුණු 4යි. මම පොඩි යෝජනාවක් කරන්නම්. අයින් වෙන්න එපා පන්තියේ පොඩි යෝජනාවක්. අහගෙන ඉන්න. ගොඩක් ළමයි මෙන්න මේ අංකෙට WhatsApp දාන්නේ නැහැ. 10 වසර ළමයිගේ පඬිතකම. අනිවාර්යෙන් මම බැලුවත් නැත්තත් කමන්නේ. මෙන්න මේ 86යි 96 කියන අංකෙට 251 86 කියන 96 කියන නම් දෙමාපියෝ විසින් නම දරුවාගේ පාසල ලබාගත් ලකුණු මට අනිවාර්යෙන් එවන්න. ඒ වගේම පන්තිය හොඳද නරකද කියලා චූටි කමෙන්ට් එකක් දීලා එවන්න. හරිනේ? අනිවාර්යෙන් මම ඒක බලාපොරොත්තු වෙනවා. කීයේ වුණත් මම ඒක බලනවා. බැලුවත් නැතත් කවන ඔයාලා එවන්න පුරුදු වෙන්න. පුතේ ලකුණු දෙන්නේ පළවෙනි ගණන් 3 2 2 6යි අවසාන එකට 4යි ලකුණු 10යි. ආදරණීය අම්මේ තාත්තේ ඔතනින් වැඩිම ලකුණු තියෙන ගණන් 5 අරගෙන 50න් ලකුණු දෙන්න. එකක් අතාරින්න පුළුවන් නේ. හරි. එහෙනම් චූටි අදට මට යන්න අවසරයි. අපි ලබන සතියේ අලුත් පේපරයක් පුතාලට දානවා. තා දවසකින් හෝ දෙකකින් දානවා. තා දවසකින් හෝ දෙකකින් අලුත් පේපරේ නිකුත් වෙනවා. අන්න ඒ ටික කරලා චූටි කමෙන්ට් එකක් මගේ අංකෙට දාන්න. ජ්‍යාමිතිය හොඳට තේරුණා නම්. පුතේ ඔයාලා අඩු වුණත් නැතත් ඔයාලා කැමති වුණත් නැතත් මම ඔයාලට ජ්‍යාමිතිය පුළුවන් කරනවා. ජ්‍යාමිතිය උගන්වන්න නැතුව නම් මං ඉන්නේ නැහැ. එහෙම ඉඳලා වැඩක් නෑ. එහෙනම් ආපහු තියෙන්නේ මේ වෙලාවටමයි. ගොඩක් ළමයි සිද්ධාන්ත පන්තියට සම්බන්ධ වුණා. බොහොම ස්තුතියි. සිද්ධාන්ත පන්තියට සම්බන්ධ වීම සඳහා අර අංකයට කතා කරන්න පුළුවන්. 071 251 86යි 96යි කියන අංකයට කතා කරලා විස්තර දැනගන්න පුළුවන්. එහෙනම් නැවත අපි ලස්සන දවසකින් හම්බෙමු. නැගිටලා ආයිබෝන් කියන්නේ. පේපරේ දවස් දෙකකින් වැටෙනවා. හරි. ආයිබෝන් බුස්සන්නයි. පරිස්සමින් ඉන්න. ජයෙන් ජයම වේවා.